හලෝ ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ Python සිංහල කෝස් එකේ කරන 40 වෙනි වීඩියෝ එකත් එක්ක. මේකෙදි කියලා දෙන්න හදන්නේ කොහොමද Python වල numpy array එකක් copy කරන්න කියලා. අපි යමු PyCharm software එකට. මේ විදිහට මම project එක open කරගන්නම් අපි කලින් වැඩ කරපු. ඉතින් අපි මේ විදිහට තමයි numpy පාවිච්චි කරලා arrays හදාගත්තේ. අපි මේ ඔක්කොම අයින් කරලා අලුතෙන් හදාගමු array එකක්. මුලින්ම ඒකට මම import කරනවා numpy library එක. import numpy as np ඊට පස්සේ මේ np කියන name එක පාවිච්චි කරලා අපිට පුළුවන් numpy කියන එකේ functions use කරන්න. ඉතින් array කියන function එක තමයි use කරන්නේ. ඊට පස්සේ මම මේක variable එකකට assign කරගන්නවා. මම මේකට දෙන්න my arr1 කියලා. ඊට පස්සේ දැන් මේකේ values විදිහට දෙන්නම් මෙතන square brackets දාගන්න ඕන මුලින්. ඊට පස්සේ ඒක ඇතුළේ තමයි දෙන්නේ 1 2 3 4 5 කියලා දෙන්න. හරි දැන් අපිට මේ array එක copy කරලා තව array එකක් හදා ගන්න ඕන. දැන් අපි හිතන්නේ ඒක මෙහෙම කරන්න පුළුවන් කියලානේ. මම දෙන්නම් my arr2 සමානයි my arr1. ඊට පස්සේ අපි මේ දෙකම print කරමු. my arr1 එකයි my arr2 කියන එකයි. ඉතින් මේක run කරාම අපිට මේ දෙකම මේ විදිහට බලා ගන්න පුළුවන්. හැබැයි මෙහෙම දෙයක් තියෙනවා. දැන් මේ arrays දෙකම එකිනෙකට link වෙලා තියෙන්නේ. දැන් හිතන්න අපි my arr2 කියන එකේ මේකේ දෙවෙනි element එක වෙනස් කරනවා කියලා. දැන් මෙතන අපි බලුවොත් දෙවෙනි element එක කියන්නේ මේ array එකේදී මේ 3 කියන එකනේ 0 1 2. එතකොට අපි මේ 3 කියන එක වෙනස් කරනවා 10 විදියට. දැන් එතකොට අපි හිතන විදිහට දැන් my arr2 කියන එකේදී මේ දෙවෙනි element එක වෙනස් වෙලා තියෙන්න ඕන 10 කියලා. හැබැයි පළවෙනි එකේ මේ my arr1 කියන එකේ දෙවෙනි element එක වෙනස් වෙලා තියෙන්න බෑ. හැබැයි අපි මේක run කරොත් ඔයාලට බලා ගන්න පුළුවන් මේ arrays දෙකේම දෙවෙනි element එක වෙනස් වෙලා තියෙනවා. දැන් මේ my arr1 කියන එකේ දෙවෙනි element එකක් 10, my arr2 කියන එකේ element එකක් 10. හැබැයි අපි මෙතනින් වෙනස් කරේ my arr2 කියන එකේ දෙවෙනි element එක. ඉතින් මේකට හේතුව දැන් මේ arrays දෙකම අපි print කරොත් මේ දෙකේ locations මම දෙන්න id කියන function එක ඊට පස්සේ my arr1 තව print කරන්න id කියන function එකෙන් my arr2 කියන එකේ location එක. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේ variables දෙකේම මේ arrays දෙකේම RAM එකේ තියෙන locations සමානයි. දැන් මේකෙත් තියෙන්නේ my arr1 කියන එකෙත් තියෙන්නේ මෙන්න මේ location එක, my arr2 කියන එකෙත් තියෙන්නේ මේ location එක. ඉතින් මේ දෙකට වෙනම locations දෙකක් හදාගන්න නම් අපිට පුළුවන් shallow copy කියන method එක use කරන්න. ඒකට අපිට කරන්න තියෙන්නේ දැන් මේ my arr2 කියන එක assign කරගන්න ඕනේ. මෙතන my arr1 කියන එකට අපිට මෙතන assign කරගනිද්දි අන්තිමට view කියන method එක call කරන්න පුළුවන්. view ඊළඟට parentheses. ඊට පස්සේ දැන් අපි මේක run කරලා බලුවොත් මෙතෙන්දී print කරනවා my arr1 කියන එකේ location එක, දෙවෙනියට print කරනවා my arr2 කියන එකේ location එක. එතකොට මෙන්න මේ විදිහට වෙනස් locations දෙකක් තියෙනවා කියලා බලා ගන්න පුළුවන්. හැබැයි අපි අලුත් array එකක් හදාගනිද්දි වෙන array එකක් copy කරගෙන මෙන්න මේ විදිහට view කියන shallow copy method එක use කරන්නේ නැතුව ඒ ක්‍රමයට අපි කියනවා aliasing ක්‍රමය කියලා. ඒ කියන්නේ මෙතන මම type කරන්න aliasing. හරි. ඉතින් දැන් මේ දෙකේ address දෙක වෙනස් වුණාට ඔයාලට පේනවා ඇති මම my arr2 කියන එකේ දෙවෙනි element එකත් වෙනස් කරලා තියෙනවා 10ට. හැබැයි එතකොට වෙනස් වෙන්න ඕන මේ my arr2 කියන එකේ කියන්නේ මෙතෙන්දී print කරන්නේ දෙවෙනියට. මෙන්න මේකනේ. මේක විතරයි වෙනස් වෙලා තියෙන්න ඕන. ඒත් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන my arr1 කියන එකේ දෙවෙනි element එකත් කියන්නේ 3 කියන එකත් 10 වෙලා තියෙනවා. ඉතින් ඒකට හේතුව මේ shallow copy කියන එකත් පාවිච්චි කරලා ඒ කියන්නේ මෙතන අපි use කරන්න ඕන view කියන method එක.
එකම අවුට්පුට් එක තමයි එන්නේ. මොකද මේ view කියන මෙතඩ් එක යූස් කරත් මේ myarr2 කියන එක ලින්ක් වෙලා තියෙන්නේ myarr1 කියන array එකට. මොකද මේ myarr2 කියන එක හදාගත්තේ myarr1 කියන array එකෙන් නිසා. ඉතින් මේ දෙක එකිනෙකට ලින්ක් වෙලා තියෙන්නේ view කියන මෙතඩ් එක යූස් කරත්. ඉතින් අපිට මේක වෙනම array එකක්, වෙනම location එකක් විදිහට හදාගන්න ඕන නම් අපිට පුළුවන් copy කියන method එක use කරන්න. ඉතින් ඒකෙදි අපි මේක හඳුන්වන්නේ deep copy කියලා. මේ method එක use කරාම ඒක හඳුන්වන්නේ deep copy කියලා. දැන් අපි මේ දෙක run කරගෙන බලමු. ඉතින් දැන් myarr1 කියන එකේ list එක මේ විදිහට බලා ගන්න පුළුවන් 1 2 3 4 5. හැබැයි අපි මෙතෙන්දි myarr2 කියන එකේ දෙවෙනි element එක වෙනස් කරනවා 3 10 විදිහට. එතකොට දෙවෙනි array එකේ දෙවෙනි element එක 10 කියලා ඇවිල්ලා තියෙනවා. හරි. ඉතින් මං හිතනවා මේ වීඩියෝ එකෙන් ඔයා දෙයක් ඉගෙන ගන්න ඇති කියලා. අපි තවත් Python වීඩියෝ එකකින් නැවත හමු වෙමු. ඒ වගේම පහළ වීඩියෝ description එකේ තියෙන මගේ Instagram link එක. ඔයා අනිවාර්යෙන් ඒකට ගිහිල්ලා මාව follow කරන්න. එහෙම නැත්නම් අශේන් ඉෂංග කියලා search කරලා follow කරන්න Instagram එකේ.